ආයුබෝවන් සියලු දෙනාට. ඔයාලට මම අද කියලා දෙන්නේ මේගොල්ලෝ මේ දවස්වල ගොඩක් ජනප්‍රිය මේ පොල් කටු අඟුරු ලිප හදාගන්න විදිය. මේක මට සම්පූර්ණ මේකට වියදම් වෙලා තියෙන රුපියල් 800ක් පමණ. ඒ කියන්නේ කෑලි වලට පමණක් රුපියල් 800ක් වියදම් වෙලා තියෙනවා. ඒක පාටියක් දෙන මම ඉවතලා නැ කෑලි. මේවා නම් මේ පරණ මම යකඩ බඩු කඩකින් තමයි අරගෙන මේ මල් පෝච්චිය තමයි මම අලුතෙන් ගෙනාවේ. ඉතින් මේක හදාගෙන යද්දි මම පවර් ටූල්ස් වගේ පාවිච්චි කරන ග්‍රිල් එක සහ ග්‍රයින්ඩර් එක. ඉතින් ඒක ඔයාලා පාවිච්චි කරද්දි ඒ ගැන ආරක්ෂාව ගැන ඔයාලා සැලකිලිමත් වෙන්න. තව දෙයක් කියන්න තියෙනවා මේ වීඩියෝ එක ඔයාලා බලද්දි එක දිගට බලන්න. මොකද මේකේ පැහැදිලි කිරීම විටින් විට තමයි තියෙන්නේ. ඒක නිසා ස්කිප් කරන්න නැතුව ඔයාලා බලන්න. හරි එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට යමු. හරි යාළුවනේ මේ ලිප සඳහා මම භාවිතා කරලා තියෙන්නේ මල් පෝච්චියක් තියෙනවා, කූලින් ෆෑන් එකක් තියෙනවා, බෙලෙක් ගානක් තියෙනවා, මේ ගෑස් එක උඩ টොප් කෑල්ලක් තියෙනවා. තවත් ආඩු කෑල්ලක් අවශ්‍ය වෙනවා. මේකේ මම මේ සේරම කෑලි පරණ යකඩ බඩු කඩකින් තමයි ගෙනාවේ. මේ මල් පෝච්චිය විතරයි මේ සල්ලි දීලා ගත්තේ. මල් පෝච්චිය රුපියල් 200ක් වුණා. මේ අනිත් කෑලි ටිකට කූලින් ෆෑන් එකට රුපියල් 200ක් වගේ ගියා. අනිත් කෑලි ටික රුපියල් 100ක් වගේ තමයි ගියේ. හරි එහෙනම් අපි බලමු මේක හදාගන්න විදිය. මේකේ කූලින් ෆෑන් එකේ සයිස් එක අඟල් 3. එතකොට මේක තහඩුව අපි හදා ගන්න ඕන. මේක කලින් හදාගත්තා. මෙන්න මේ ආකාරයෙන් තහඩු කෑල්ල හදා ගන්න ඕන. මේකේ මේ පැත්තටත් අඟල් 3යි, අඟල් 3යි, අඟල් 3යි, අඟල් 3යි. අඟලක් වැඩිපුර අරගෙන තියෙන එක පැත්තක. මොකද අපි මේක හතරස් වෙන්න නැවුවට පස්සේ අපිට මේක සම්බන්ධ කරගන්න රිවට් එක ගහගන්න පොඩි කෑල්ලක් මම නවාගෙන තියෙනවා. ඒකයි වැඩිපුර අඟලක් තියලා තියෙන්නේ. අමතර මම මේ වගේ පොඩි ඇන්ගල් එකකට කපාගෙන තියෙනවා. මම ඔයාලට සයිස් ටික දෙන්නම් මේකේ. ඇන්ගල් එකට කපාගෙන තියෙන අපි මේ මල් පෝච්චියේ අපි මේක කපලා මේ කෑල්ල අපි මෙහෙම බස්ස ගන්න ඕන මේක ඇතුළට. මෙන්න මේ ආකාරයට තමයි මේක සම්බන්ධ වෙන්නේ. හරි එහෙනම් අපි බලමු මේක සම්බන්ධ කරගන්න විදිය. අපි මුලින් මේකට රිවට් දෙකක් ගහ ගන්න ඕන. ඔයාලා මේ තහඩුව නවලා මේ පොඩ්ඩක් බලන්න මේ ෆෑන් එක මේක හරියට ඇතුළට සෙට් වෙනවද කියලා. මෙන්න මේ ආකාරයෙන් ෆෑන් එක සෙට් වෙන්න ඕන මේකට. ඔයාලට මේ තහඩුවේ සයිස් ටික දෙන්න. අඟල් 3ක කූලින් ෆෑන් එකක් ගන්නම නම් තමයි මේ සයිස් එක. එතකොට තහඩුවේ තියෙනවා අඟල් 13. මේකේ උස පැත්තට තියෙනවා අඟල් 9ක්. අඟල් 13 අඟල් 9 සයිස් එකට සීට් කැල්ලක් කපා ගත්තා නම් හරි.
ඔයාලට පේන්නේ නැති මම මේ කූලින් ෆෑන් එක මල් පොජ්ජ සම්බන්ධ කරගත්ත ආකාරය. ඒකෙදි මම සිමෙන්ති දාගත්තා. මේ සිමෙන්ති දාගනිද්දී මේ සිමෙන්ති කොලොප් විතරක් දාන්න එපා. ඒකට වැලි පොඩ්ඩක් මිශ්‍ර කරලා සිමෙන්ති දාගන්න. නැත්නම් මේ රත් වෙනකොට පැලෙන නිසා මෙන්න මේ විදිහට ඇතුළේ පිටයි හොඳට සිමෙන්ති දාගන්න. මේක දවසක් විතර වේලෙන්න ඕන. තවම මෙතෙන්ට මේ උෂ්ණත්වය පාලනය කරගන්න පොඩි සර්කිට් එකක් දාලා තියෙනවා. මේ ෆෑන් එකේ ස්පීඩ් එක අඩු වැඩි වෙන්න. මම මේ සර්කිට් එක හදාගන්න විදිය ඊළඟ වීඩියෝ එකේදී දාන්නම්. ඔයාලට පේනද මම මේ බ්‍රේක් පිඟානේ සිදුරු කීපයක් විදගෙන තියෙනවා. මේක පිඟානක් බ්‍රේක් පිඟානක්ම අවශ්‍ය නැහැ. ඔයාලට කිරි හට්ටියක් උනත් මේ විදිහට විදලා මේකට පාවිච්චි කරන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේක මේ පත්තු කරගන්න විදිය. පත්තු කරද්දී මුලින්ම අපි චූටි දර කෑලි කීපයක් මේකේ තියලා කොල්ලේ විතර මේ කුසී ඇති පිච්චිච්ච පොල් තෙල් අයින් කරන පොල් තෙල් ඒක පාංකඩ කෑල්ල පොඟවලා පාංකඩ කෑල්ල පත්තු කරලා චුට්ටක් වෙලා යන්න ඕනේ ඒක පත්තු වෙන්න. හරි අපි බලමු දැන් ඒක කරගන්න විදිය.